ලක්ෂාන්.com YouTube channel එකට අදත් ඔයාව වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් අපි සමාජ මාධ්‍යෙන් අපේ ජීවිතයට වන ධනාත්මක බලපෑම සහ ඍණාත්මක බලපෑම පිළිබඳව කෙටි හැඳින්වීම බලලා යමු අද වීඩියෝ එකට. පසුගිය වසර 20ක කාලය තුල තොරතුරු හා සංවේදන තාක්ෂණයේ දියුණුවත් සමග ලෝකයේම එකම විශ්ව ගම්මානයක් බවට පත් වී තිබෙනවා. ඒ අනුව දිනපතා විශාල තොරතුරු සංඛ්‍යාවක් විවිධ සමාජ මාධ්‍ය ඔස්සේ හෝමාරු වනවා. වර්තමාන තරුණ පරපුර විශාල වශයෙන් සමාජ මාධ්‍ය පරිශීලකයන් බවට පත් වී තිබෙනවා. ඒ අනුව සමාජ මාධ්‍ය අපේ ජීවිතයට ධනාත්මක බලපෑමක් සහ ඍණාත්මක බලපෑමක් එල්ල කරනු ලබනවා. සමාජ මාධ්‍යයේ ධනාත්මක පැතිකඩයන් ලෙස අධ්‍යාපන කටයුතු සඳහා විශිෂ්ට සේවාවක් සමාජ මාධ්‍ය තුලින් හිමිවනවා. ලෝකයේ ඇති ඕනෑම කාලීන හා අනෙකුත් විවිධ තොරතුරු එක් ක්ලික් කිරීමකින් අපට ලබා ගැනීමට හැකියාව පවතිනවා. ලෝකයේ ඇති විවිධ දේ පිළිබඳව විවිධ පැතිකඩ ඔස්සේ ළමා තරුණ වැඩිහිටි ඕනෑම කෙනෙකුට තොරතුරු සපයා ගැනීමට සමාජ මාධ්‍ය තුලින් අවකාශය හිමිවනවා. එසේම තම ආදරණීයන් සමග පවත්නා සම්බන්ධතා ශක්තිමත් කිරීමටද උපකාර වෙමින් එකිනෙකා අතර පවතින සම්බන්ධතා ශක්තිමත් කර ගැනීමට සමාජ මාධ්‍ය උපකාරී වනවා. සමාජ මාධ්‍යයේ වැදගත්ම පැතිකඩල් ලෙස තම හැකියාවන්, කුසලතාවන්, දක්ෂතා වැඩි දියුණු කර ගනිමින් සමාජයට දෙන යහපත් සේවයක් කරමින් තමාටද යහපතක් වන ලෙස සමාජ මාධ්‍ය යොදා ගැනීමට පුළුවන්. උදාහරණයක් වශයෙන් ඔබට YouTube නාලිකාව පවත්වාගෙන යමින් ඔබේ දැනුම, ඔබේ කුසලතා ලෝකයා සමග බෙදා ගනිමින් රැකියාවක් වශයෙන් හෝ අමතර රැකියාවක් වශයෙන් ඔබට මුදල් උපයන ආදායම් මාර්ගයක් බවට පත් කර ගැනීමට පුළුවන්. එසේම විවිධ වෙළඳ ප්‍රවර්තන කටයුතු වලට සහ යහපත් දෑ සමාජගත කිරීමට සමාජ මාධ්‍ය යහපත් අයුරින් යොදා ගැනීමට හැකියාව පවතිනවා. එලෙසම සමාජ මාධ්‍යයේ ඍණාත්මක පැතිකඩයන් ලෙස එම සමාජ මාධ්‍ය නිර්මාණකරුවන් මිනිසුන්ගේ මනස ක්‍රියා කරන ආකාරය පිළිබඳව විශේෂඥයන්, විද්‍යාඥයන් යොදා ගනිමින් පරීක්ෂණ සිදු කර අප දිගු කාලයක් එම සමාජ මාධ්‍ය තුළ රඳවා තබා ගැනීමට විවිධ උපක්‍රම භාවිතා කරනවා. මෙහිදී සිදු කරන්නේ මොළයේ විසින් අප විවිධ දේ සඳහා උනන්දුවක්, ආශාවක් ඇති කිරීමට නිකුත් කරන ඩෝපමින් හෝමෝනය නිකුත් කිරීම යම් ආකාරයකින් වේගවත් කිරීම. උදාහරණයක් වශයෙන් විවිධ සමාජ මාධ්‍ය නිර්මාණකරුවන් විවිධ දුෂ්කර ප්‍රයෝගී කරගනිමින් අලුත් විශේෂාංග එක් කරමින් සහ විවිධ අපේ ඇස් රවටන වර්ණ උපයෝගී කරගනිමින් ඒ වගේම කෘත්‍රිම බුද්ධි අනුසාරයෙන් අප නිතර සමාජ මාධ්‍යයන් තුල සොයන තොරතුරු හා අපේ ආශාවන් හඳුනා ගනිමින් අප දවසේ වැඩි කාලයක් එම සමාජ මාධ්‍යයන් තුල රඳවා තබා ගැනීමට ඔවුන් විවිධ උපක්‍රම භාවිතා කරනවා. ඔවුන් මේ සියල්ලම සිදු කරන්නේ ඔවුන්ගේ ලාභය අපේක්ෂාව පදනම් කරගෙනයි. එම නිසා අප බුද්ධිමත්ව සමාජ මාධ්‍ය අපේ ජීවිතයට ඵලදායී වන ලෙස ධනාත්මකව භාවිතා කිරීමට පුරුදු විය යුතුයි. එලෙසම සමාජ මාධ්‍යයන්ට ඇබ්බැහි නොවි එදිනදා වැඩ කටයුතු සාර්ථකව කර ගැනීමට අප සමත් විය යුතුයි. අපේ වටිනා කාලය නාස්ති කරමින් අපි සමාජ ජාලාවල සැරිසරන මොහොතින් මොහොත සමාජ මාධ්‍ය නිර්මාණකරුවන් දියුණුවන අතර අපේ සාර්ථකත්වය දිනින් දින පිරීමට පත්වනවා. එම නිසා අප සියලු දෙනා සමාජ මාධ්‍ය තුලින් අපේ ජීවිතයට අවශ්‍ය දේ පමණක් ලබාගෙන අනවශ්‍ය දේවල් බැහැර කරලා අනෙකාටත් කරදරයක් නොවන ලෙස මනා හික්මීමකින් යුතුව සමාජ මාධ්‍ය භාවිතා කළ යුතුයි. ඉතින් අද වීඩියෝ එක ක්ලික් කරන්න කලින් ඔයා තම්මේල් එකේ දැක්පු ආකාරයට සමාජ මාධ්‍යයෙන් ප්‍රධාන එක් මාධ්‍යයක් වන WhatsApp මාධ්‍යයට ඔබ යම් ආකාරයකින් අනවශ්‍ය ලෙස ඇබ්බැහි වෙලා සිටිනවා නම් එම ඇබ්බැහි වෙලා තියෙන තත්ත්වය පාලනය කරගෙන එදිනෙදා වැඩවලට කරදරයක් නොවන ලෙස WhatsApp වෙතින්ම දී තිබෙන පහසුකම් තුලින් WhatsApp මාධ්‍යයට ඇති වී ඇති ඇබ්බැහි තත්ත්වය නිදහස් වන ආකාරය පිළිබඳව අද වීඩියෝ එකෙන් ඔයාලට නිවැරදිව කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක බලලා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් විතරක් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඉන්ට්‍රෝ එක බලලම වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකේදී මගේ WhatsApp එක වගේම මගේ business WhatsApp account එක මම භාවිතා කරන්නේ මම WhatsApp එකේ setting වලින් කරන යම් වෙනස්කම් මේ විදිහටම සිදුවන බව තහවුරු කරලා පෙන්නන්න. මම මුලින්ම මේ විදිහට WhatsApp app එක open කරගන්නවා. දැන් ඔයාලට මගේ business WhatsApp එකට අදාළ contact එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් මේ contact එක open කරලා මේ විදිහට message එකක් type කරනවා. දැන් මම මේ message එක මේ විදිහට send කරනවා. දැන් ඔයාලට message එකට අදාළ notification එක මේ විදිහට තිරේ ඉහළින් බලා ගන්න පුළුවන්. මම දැන් මගේ normal WhatsApp එකෙන් back වෙලා මගේ business WhatsApp app එක මේ විදිහට open කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම normal WhatsApp එකෙන් මගේ business WhatsApp contact එකට එවපු message එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ business WhatsApp account එක මගේම business WhatsApp account එක කියලා තහවුරු කරලා පෙන්නන්න තමයි මේ විදිහට message එකක් යවලා පෙන්නුවේ. දැන් ඔයා මේ විදිහට මගේ normal WhatsApp එකට අදාළ contact එකේ last scene එකයි මගේ DP එකයි ඒ වගේම මගේ about එකයි මේ විදිහට මතක තියාගන්න. මම දැන් මගේ business WhatsApp එකෙන් back වෙලා නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් මම මගේ business WhatsApp එකට අදාළ contact එක මේ විදිහට open කරගන්නවා. දැන් ඔයාලට මම යවපු message එකේ හරි දෙක මේ විදිහට නිල් පාට වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයා මේකත් අනිවාර්යෙන් මතක තියාගන්න. දැන් මම මේ විදිහට මේ contact එකෙන් back වෙනවා.
දැන් ඔයාලට මගේ WhatsApp screen එකේ බලා ගන්න පුළුවන් තිරයේ දකුණු පැත්තේ ඉහළින්ම තිත් තුනක් තියෙනවා. දැන් මම මේ තිත් තුන ටච් කරනවා. දැන් ඔයාලට මේ තිත් තුන ටච් කරාට පස්සේ බලා ගන්න පුළුවන් පහළින්ම setting කියලා තියෙනවා. දැන් මම මෙතන setting කියන එක ටච් කරනවා. දැන් ඔයාලට නැවතත් මගේ DP එක වගේම මගේ about එකත් බලා ගන්න පුළුවන් මේ විදිහට. දැන් ඔයාලට නැවතත් ආහුරුයි මගේ business WhatsApp account එකයි normal WhatsApp account එකයි දෙකම මගේ කියලා. දැන් මම මෙතන දෙවෙනියට තියෙන privacy කියන එක ටච් කරනවා. ඔයත් මෙතන දෙවෙනියට තියෙන privacy කියන එක ටච් කරන්න. දැන් මම ඔයාට කියලා දෙන්න යන්නේ ඔයාගේ WhatsApp එකේ තියෙන සියලුම contact වලින් ඔයාට නිතර එන message ප්‍රමාණය අඩු කරගන්නේ කොහොමද කියලා. මේකෙදි අපි කරන්නේ එයාලට ඔයා online ඉන්න වෙලාවට online පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඒ වගේම ඔයාගේ large screen එක එයාලට පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඔයාගේ DP එක එයාලට පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඒ වගේම ඔයා එයාලගේ status එකක් බලපුවාම මම status බැලුවා කියලා එයාලට පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඔයා අප්ලෝඩ් කරන ස්ටේටස් එයාලට පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඒ වගේම එම contact වලින් ඔයාට message එකක් යොමු කරාම එම message එක ඔයා සීන් කරාම එයාලට ඒ හරි දෙක නිල් පාටට පේන්නේ නැති වෙන සකසා ගන්න එකත්, ඒ වගේම ඔයාව නිතර විවිධ group වලට අනවශ්‍ය විදියට add කරනවා නම් එම group වලට ඔයාව add කරන්න බැරි වෙන සකසා ගන්න එකත් පිළිබඳව තමයි දැන් මම ඔයාට කියලා දෙන්න යන්නේ. ඉතින් දැන් ඔයා හිතනවා ඇති මේ විදියට කරාම කොහොමද අපට එන message ප්‍රමාණය අඩු වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේකෙදි වෙන්නේ ඔයා online ඉන්න වෙලාවට තමයි වෙනත් contact වලට ඔයාට message යොමු කරන්න අවධානය යොමු වෙන්නේ. ඒ වගේම එයාලට ඔයාගේ DP එක දැක්කමත් ගොඩක් දුරට ඔයාට message යොමු කරන්න අවධානය යොමු වෙනවා. ඒ වගේම ඔයා අප්ලෝඩ් කරන ස්ටේටස් දැක්කම සහ ඒ කට්ටිය අප්ලෝඩ් කරන ස්ටේටස් ඔයා සීන් කරාම තමයි ගොඩක් දුරට එයාලට ඔයාව මතක් වෙලා ඔයාට නැවතත් මැසේජ් කරන්න අවධානය යොමු වෙන්නේ. ඉතින් ඔයා හදිස්සියේ වැඩක ඉන්න වෙලාවක ඔයාට වෙනත් කන්ටැක්ට් එකකින් එවන මැසේජ් එකක් සීන් වුණොත් එහෙම එම මැසේජ් එකේ හරි දෙක නිල් පාට වෙන හින්දා අනිවාර්යෙන් ඔයාට එම මැසේජ් එකට රිප්ලයි කරන්න වෙනවා. එහෙම වුණාම ඔයාගේ වැඩේත් අතරමඟ නවතිනවා. ඒ වගේම ඔයා අනවශ්‍ය විදිහට group වලට add කරාම ඔයාට අනවශ්‍ය විදිහට notification එනවා. ඒකත් ඔයාට බාධාවක්. එම නිසා මේකෙදි වෙන්නේ ඔයාට වැදගත් වන contact විතරක් ඉතුරු වෙලා ඔයාට කරදර කරන ඔයාට උදව්වක් ඕන නම් විතරක් message දාන contact වලින් ඔයාට යම් තරමකට නිදහස් වෙන්න හැකි වෙන එක. ඉතින් මෙම ක්‍රමය 100%ක්ම සාර්ථක නැතුණත් ගොඩක් දුරට මෙම ක්‍රමය සාර්ථකයි. මොකද වෙනත් contact වලට පේන්නේ එම contact ඔයා block කරලා ඉන්නවා කියලා හරි එහෙම නැත්නම් ඔයා WhatsApp නැහැ කියලා හරි. එහෙම වුණාම ඔයාට message දාන ප්‍රමාණය අඩු වෙනවා. මොකද ඔයාගේ WhatsApp එකේ තියෙන කිසිම තොරතුරක් එයාලට පේන්නේ නැති හින්දා එයාලා ඔයාට එවන මැසේජ් එකකට ඔයා රිප්ලයි කරොත් විතරයි එයාලට දැනගන්න ලැබෙනවා WhatsApp ඉන්නවා කියලා. එහෙනම් අපි දැන් මුලින්ම බලමු කොහොමද large screen වගේම අපේ WhatsApp online hide කරන්න කියලා. ඔයා දැන් මේ විදිහට large screen and online කියන එක මේ විදිහට touch කරන්න. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් my contact කියන එකේ switch එකක් on වෙලා තියෙනවා. ඔයා මෙතන my contact කියන එකෙන් ඉවත් වෙලා මෙතන nobody කියන switch එක on කරන්න. ඒ වගේම ඔයාට මෙතන පහලින් බලා ගන්න පුළුවන් everyone කියන switch එක on වෙලා තියෙනවා. ඔයා මෙතනින් ඒ switch එක off කරලා same as last scene කියන switch එක on කරන්න. මම දැන් මෙතනින් back වෙනවා. මම දැන් මගේ normal WhatsApp එකෙන් back වෙලා මගේ business WhatsApp එක open කරගන්නවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් පේන්න තිබ්බ large scene එක මේ විදිහට hide වුණ ආකාරය. ඔයාට දැන් මෙතනත් online බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඔයාට මෙතන online මුත් hide වෙලා තියෙන ආකාරය බලා ගන්න පුළුවන්. මම දැන් නැවතත් business WhatsApp එකෙන් back වෙලා මගේ normal WhatsApp එක open කරගන්නවා. දැන් මම කියලා දෙන්න යනවා වගේ WhatsApp DP එක ඔක්කොටම පේන්නේ නැති වෙන hide කරන්නේ කොහොමද කියලා. දැන් ඔයා මෙතන profile photo කියන එක touch කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් විදිහටම my contact කියන එකට අදාළ switch එක on වෙලා තියෙනවා. ඔයා මෙතනින් ඒ switch එක off කරලා nobody කියන switch එක on කරන්න. දැන් මම මෙතනින් back වෙනවා. දැන් මම නැවතත් මගේ business WhatsApp එකේ මගේ normal WhatsApp account එකට යනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් පේන්න තිබ්බ DP එක මේ විදිහට hide වුණ ආකාරය. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් මම ඔයාට කියලා දෙන්න ඔයාගේ about එක වගේ WhatsApp එකේ සියලුම contact වලට පේන්නේ නැති වෙන hide කරන්නේ කොහොමද කියලා. දැන් ඔයා මෙතන තුන්වෙනියට තියෙන about කියන එක touch කරන්න. දැන් ඔයා මෙතන කලින් විදිහටම my contact එකේ on වෙලා තියෙන switch එක off කරලා nobody කියන switch එක on කරන්න. දැන් මම මෙතනින් back වෙනවා. දැන් මම නැවතත් මගේ business WhatsApp එකේ මගේ normal WhatsApp account එකට යනවා. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ කලින් පේන්න තිබ්බ about එක hide වෙලා තියෙන ආකාරය. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් මම ඔයාට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයා අප්ලෝඩ් කරන ස්ටේටස් වගේ WhatsApp එකේ සියලුම contact වලට පේන්නේ නැති වෙන hide කරන්නේ කියලා. දැන් ඔයා මෙතන ස්ටේටස් කියන එක touch කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් විදිහටම my contact කියන switch එක on වෙලා තියෙනවා. ඔයා මේ switch එක off කරලා my contact accept කියන switch එක on කරන්න. දැන් ඔයාට ඔයාගේ WhatsApp එකේ තියෙන සියලුම contact මෙතන බලා ගන්න පුළුවන්. ඔයා මේ සියලුම contact මෙතන මේ විදිහට select කරන්න. ඔයා මේ contact ඔක්කොම select කරාට පස්සේ පහළ තියෙන හරි ලකුණ touch කරන්න. දැන් ඉතින් ඔයා WhatsApp එකේ අප්ලෝඩ් කරන ස්ටේටස් ඔයාගේ WhatsApp එකේ කිසිම contact එකකට පේන්නේ නැහැ.
දැන් මම මෙතනින් බැක් වෙනවා. දැන් මම ඔයාලට කියලා දෙන්න වගේ WhatsApp එකේ තියෙන contact ඔයා අනවශ්‍ය විදිහට group වලට add කරනවා නම් එහෙම group වලට add කරන්න බැරි වෙන්න කොහොමද සකසා ගන්න කියලා. මම දැන් මෙතන පහළ තියෙන groups කියන එක touch කරනවා. දැන් ඔයා මෙතන කලින් විදිහටම my contact කියන switch එක off කරලා my contact accept කියන switch එක on කරන්න. දැන් ඔයාලට මෙතන ඔයාගේ WhatsApp එකේ තියෙන සියලුම contact බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් ඔයා අනවශ්‍ය විදිහට group වලට add කරන contact හරි එහෙම නැත්නම් මෙතන තියෙන සියලුම contact හරි මේ විදිහට select කරන්න. ඔයා මෙතන තියෙන සියලුම contact select කරොත් එහෙම ඔයාගේ WhatsApp එකේ තියෙන කිසිම contact එකකට අනවශ්‍ය විදිහට group වලට add කරන්න බෑ. ඔයා මේ විදිහට select කරලා අවසානයේ පහළ තියෙන හර ලකුණ touch කරන්න. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ WhatsApp එකේ තියෙන contact ඔයාලට message එකක් එවපුවාම එම message එක seen කරාම එම හරි දෙක නිල් පාටට පේන්නේ නැති වෙන සකසා ගන්න කොහොමද? ඒ වගේම ඔයාගේ WhatsApp එකේ ඉන්න contact status upload කරපුවාම එම status ඔයා seen කරාම එයාලට seen කරා කියලා පේන්නේ නැති වෙන සකසා ගන්න කොහොමද කියලා. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් read receipt කියන තැන switch එකක් on වෙලා තියෙනවා. ඔයා මේ switch එක මේ විදිහට off කරන්න. දැන් ඔයා සීන් කරන මැසේජ් ඔයා සීන් කරන ස්ටේටස් සීන් කරා කියලා එයාලට දැක් ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට කියන්න විශේෂ දෙයක් තියෙනවා. ඔයා මේ විදිහට මේ ටික එක ඔෆ් කරාම ඔයා වෙනත් contact එකකට මැසේජ් එකක් යවපුවාම මේ මැසේජ් එකේම contact සීන් කරා කියලාත් ඔයාට නිල් පාට හරි දෙකෙන් දැක ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයා WhatsApp එකේ අප්ලෝඩ් කරන ස්ටේටස් වල ඔයාගේ වෙනත් contact බලන view ගන්න ඔයාට දැක් ගන්න ලැබෙන්නේත් නැහැ. ඒ වගේම මෙතන last scene and online කියන තැන අපි nobody කියලා දුන්න නිසා ඔයාගේ WhatsApp එකේ ඉන්න contact වලට ඔයා online ඉන්නවා වගේම ඔයාගේ last scene එක පෙන්වන්නේ නැහැ වගේම අපිටත් එම contact වල online වගේම last scene එක දැක් ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ WhatsApp එකේ ඉන්න contact වලට ඔයා group වලට add කරන්න බැරි වෙන සකසා ගත්තත් එම contact ඔයාට group එක link එකක් එවුවොත් එහෙම එම group එකේ link එකෙන් ඔයාට එම group වලට join වෙන්න පුළුවන්. මම දැන් මෙතනින් back වෙනවා. මම දැන් මගේ normal WhatsApp එකෙන් මගේ business WhatsApp එකේ තියෙන මගේ normal WhatsApp contact එකකට මේ විදිහට message එකක් යවනවා. දැන් මම මෙතනින් back වෙලා මගේ business WhatsApp එකේ මගේ normal WhatsApp contact එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ detail අපි සියල්ලම hide කරපු නිසා මේ විදිහට අපි WhatsApp නෑ වගේ සහ අපි WhatsApp එකේම contact එක block කරලා වගේ තමයි එයාලට පේන්නේ. දැන් මම normal WhatsApp එකෙන් අපේ message එක මේ විදිහට seen කරලා නැවතත් මගේ normal WhatsApp එකට මේ විදිහට message එකක් යවනවා. දැන් මම නැවතත් back වෙලා මගේ normal WhatsApp එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ normal WhatsApp එකෙන් යවපු message එක business WhatsApp එකේ මගේ normal WhatsApp එකට අදාළ contact එකකින් seen කරාට නිල් පාට වෙලා නැති ආකාරය ඒ වුණාට කලින් අපි setting වලින් හදන්න කලින් යවපු message එක ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට නිල් පාට වෙලා තිනවා හරි දෙකම. ඒ වගේම මම කලින් business WhatsApp එකෙන් යවපු message එක මේ විදිහට seen කරපු නිසා නැවතත් business WhatsApp එකට ගිහින් බලමු මේ message එක seen කරා කියලා එම WhatsApp contact එකටත් මේ විදිහට පෙන්නනවද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එම message එකෙත් හරි දෙක ඔයාලට නිල් පාටින් දැක් ගන්න ලැබෙන්නේ නැති ආකාරය. ඉතින් අපි කලින් කිව්වා වගේ ඔයාගේ contact එකකින් වෙනත් contact එකකට යවන message එක seen කරාම හරි දෙක නිල් පාටින් දැක් ගන්න ලැබෙන්නේ නැහැ වගේම එම contact එකකින් එවන message එක ඔයා seen කරාම එයාලටත් එම හරි දෙක නිල් පාටින් දැක් ගන්න ලැබෙන්නේ නැහැ. මම දැන් මේ විදිහට මගේ normal WhatsApp එකේ status වලට ගිහින් status එකක් මේ විදිහට upload කරනවා. දැන් ඔයාලට මේ status එක send වුණා බලා ගන්න පුළුවන්. මම දැන් නැවතත් මගේ business WhatsApp එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම upload කරපු status එක මේ විදිහට පෙන්වන්න නැති ආකාරය. මොකද අපි status setting වල අපි මේ contact සියල්ලට මේ status upload කරාම පෙන්න දෙන්න hide කරපු නිසා. මම දැන් මගේ business WhatsApp එකෙන් මේ විදිහට status එකක් upload කරනවා. දැන් ඔයාලට මේ status එක send වුණා බලා ගන්න පුළුවන්. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් මම මේ විදිහට business WhatsApp එකෙන් upload කරපු status එක seen කරනවා. මම දැන් මේ විදිහට status එක seen කරලා නැවතත් යනවා මගේ normal WhatsApp එකෙන් business WhatsApp එකට. මම දැන් business WhatsApp එකෙන් upload කරපු status එක normal WhatsApp එකෙන් seen කරාට ඔයාලට බලා ගන්න පුළුවන් seen කරා කියලා මෙතන පෙන්නන්නේ නැහැ view කියන තැන බිඳුවක් තියෙනවා. මේ විදිහට දැක් ගන්න ලැබෙන්නේ මොකද අපි status seen කරාට seen කරා කියලා පෙන්නන්නේ නැති වෙන setting වලින් හදපු නිසා. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ WhatsApp එකේ ඉන්න contact වලින් අලුතෙන් status එකක් upload කරාම ඔයාලට මේ status එක upload කරා කියලා පේන්නේ නැති වෙන කොහොමද සකසා ගන්න කියලා. මොකද අපිට වෙනත් contact වලින් අලුතෙන් status upload කරා කියලා දැනගත්තම තමයි අපිට මේ status බලන්න යන්න හිතෙන්නේ. ඒ හින්දා මේ විදිහට දැන් status කියන තැනට නැත්නම් update කියන තැනට යන්න. ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ WhatsApp එකේ status upload කරලා තියෙන contact මේ විදිහට select කරගෙන ඉඳලා මේ විදිහට mute කියන එක touch කරන්න. දැන් ඔයාට මේ status වලට අදාළ contact වල status මේ විදිහට hide වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට අපි මේ විදිහට mute කරපු නැත්නම් hide කරපු status බලන්න ඕන නම් මේ සුදු පාට තිරගේ දකුණු පැත්තේ ඉහළින්ම තියෙන තිත් තුන touch කරන්න. දැන් ඔයා මෙතන muted updates කියන එක touch කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපි mute කරපු නැත්නම් අපි hide කරපු status ටික. ඔයාට ඕන නම් මෙතන මේ status බලන්නත් පුළුවන්. මම දැන් නැවතත් මගේ normal WhatsApp එකෙන් back කරලා මගේ business WhatsApp එකට යනවා. දැන් මම නැවතත් මේ විදිහට මගේ business WhatsApp එකෙන් status එකක් upload කරනවා. දැන් ඔයාට මේ status එක send වුණා බලා ගන්න පුළුවන්. මම දැන් නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම අප්ලෝඩ් කරපු ස්ටේටස් එක මෙතන අප්ඩේට්ස් නැත්නම් ස්ටේටස් කියන තැන පෙන්වන්න නැති ආකාරය.
ඔයාට ඒක බලන්න ඕන නම් මෙතන muted updates කියන එකට ගිහින් තමයි මේ විදිහට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට මේ විදිහට status බලන්න තියෙන හැබැයි ඒ වගේම status upload කරන්න තියෙන හැබැයි තරමක් පාලනය කරගන්න පුළුවන්. මම දැන් ඔයාට කියලා දෙන්න යන්නේ ඔයාගේ WhatsApp එකේ තියෙන contact වලින් ඔයාට නිතර message වල කරදර කරනවා නම් එම notification එන්නේ නැති වෙන්න කොහොමද තකසාගන්නේ කියලා. ඔයා මේ විදිහට ඔයාගේ WhatsApp එකේ තියෙන contact select කරන්න. ඔයාට කැමති නම් මේ විදිහට contact ඔක්කොම select all දීලා select කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තිරේ දකුණු පැත්තේ ඉහළින්ම 33ට වම් පැත්තෙන් තියෙනවා පහළට ඊතලයක්. ඔයා ඒක ටච් කරන්න. දැන් ඔයාලට මේ contact සියල්ලම මේ විදිහට ආචිව් වුණා බලා ගන්න පුළුවන්. ඔයා දැන් මේ ආචිව් කියන එක ටච් කරන්න. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපි සිලෙක්ට් කරලා ආචිව් කරපු contact සියල්ලම. ඒ වගේම ඔයාලට මගේ business WhatsApp එකේ contact එකත් මේ විදිහට ආචිව් වෙලා බලා ගන්න පුළුවන්. මම දැන් මගේ normal WhatsApp එකෙන් back කරලා මගේ business WhatsApp එකට ගිහින් මගේ business WhatsApp එකේ මගේ normal WhatsApp එකේ contact එකට මේ විදිහට message එකක් යවනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට message එක send වුණාම notification එක එනවද නැද්ද කියලා. business WhatsApp එක ඇතුළේ contact සියල්ල ආචිව් කරත් ඔයාලට බලා ගන්න පුළුවන් එම notification එක පෙන්වන ආකාරය. ඔයාට වෙනත් contact වලින් notification එවුවත් ඔයාට එම contact උත් මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම නැවතත් මගේ business WhatsApp එකේ contact එක මේ විදිහට ආචිව් කරනවා. දැන් මම ආචිව් කියන එක ටච් කරනවා. දැන් ඔයා මෙතන ආචිව් කියන එක open වුණාම තිරේ දකුණු පැත්තේ ඉහළින්ම තියෙන 33 ටච් කරන්න. දැන් ඔයා මෙතන ආචිව් setting වලට යන්න. දැන් ඔයා මෙතන keep chat ආචිව් කියන switch එක on කරන්න. දැන් මම නැවතත් back වෙලා මගේ normal WhatsApp එකෙන් මගේ business WhatsApp එකට යනවා. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකෙන් මගේ business WhatsApp එකට අදාළ contact එකට මේ විදිහට message එකක් යොමු කරනවා. දැන් ඔයාට මේ message එක send වුණාම බලා ගන්න පුළුවන් කලින් වගේ notification එකක් තිරේ දිස්වන්නේ නැති ආකාරය. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන chat කියන තැන කලින් වගේ මගේ contact එකට අදාළ message එක පෙන්වන්නේ නැති ආකාරය. ඔයාට මෙතන ආචිව් කියන තැන දකුණු පැත්තෙන් ඉලක්කමක් විදිහට තමයි message ප්‍රමාණය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට ඔයාගේ contact එවන message බලන්න ඕන නම් ඔයා මේ විදිහට ආචිව් කියන එක open කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් එතකොට එම contact වලින් එවලා තියෙන message. ඉතින් ඔයාගේ WhatsApp එකේ contact මේ විදිහට ආචිව් කරලා notification එන්නේ නැති වෙන්න මේ විදිහට සකසා ගන්න පුළුවන්. එතකොට ඔයාගේ කාර්යයන් පහසුවෙන් කරගන්න පුළුවන් WhatsApp එකේ notification එන්න එකෙන් බාධාක් වෙන්නේ නැති නිසා. මම දැන් මගේ WhatsApp එකෙන් back කළා මේ විදිහට මගේ home screen එකට යනවා. ඉතින් අද වීඩියෝ එකේ අවසානයේට දැන් අපි ඇවිත් ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකේ හැම ඔප්ෂන් එකක් ගැනම විස්තරාත්මකව කියලා දුන්නේ. අද වීඩියෝ එකේ කාලය ගොඩක් දික් වුණා. ඇත්තටම මම වීඩියෝ එක නිර්මාණය කරන්න කලින් නම් හිතුවේ නෑ මෙච්චර ප්‍රමාණයක් අද වීඩියෝ එක දික් වෙයි කියලා. ඉතින් WhatsApp ඇතුළේ සියලුම සමාජ මාධ්‍ය ජාල වලට තියෙන ඇබ්බැහියෙන් නිදහස් වෙන්න නම් අපි අනිවාර්යෙන් අපේ හිත තමයි පාලනය කරගන්න ඕන. අපේ ජීවිතයට ඵලදායී වන ලෙස සමාජ මාධ්‍ය ජාලය භාවිතා කරන්න අපි තමයි බුද්ධිමත් වෙන්න ඕන. ඒ වගේම මගේ YouTube නාලිකාවේ WhatsApp DP online about status site කරන ආකාරය පිළිබඳව සම්පූර්ණයෙන්ම විස්තරාත්මකව වීඩියෝ කරලා තියෙනවා. ඔයා ඒවත් ගිහින් නරඹන්න. ඒ වගේම එදිනෙදා ජීවිතේට වැදගත් වෙන තවත් වීඩියෝ රාශියක් මගේ YouTube නාලිකාවේ කරලා තියෙනවා. ඔයා ඒවත් අනිවාර්යෙන්ම ගිහින් නරඹන්න. ඔයාට වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝ එක ඔයාගේ ජීවිතේට වැදගත් වුණා නම් පමණක් අමතක නොකර මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා පහළ තියෙන bell icon එක click කරලා all දුන්නොත් එහෙම මම දාන අලුත්ම වීඩියෝ වල notification එක ඔයාගේ දුරකථනයටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ පිළිබඳව දන්නේ නැති යහළුන් අතරෙත් මේ වීඩියෝ එක share කරගන්න. වීඩියෝ එක හොඳ නම් like එකකුත් දාගෙන යන්න. වීඩියෝ එක ගැන තියෙන ඕනම අදහසක් පහළ comment section එකේ comment කරන්න. එහෙනම් අපි තවත් අලුත් දවසක අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාට සුබ දවසක්.